ආදරෙන් සාදරෙන් ඔයාව අදත් පිළිගන්නවා ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ එකට. ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ එකෙන් මම අද ඔයත් එක්ක කතා කරන වෙනස් දෙයක්. මේ වීඩියෝ එක බලන ඔයා අනිවාර්යෙන්ම මම දන්නවා ජීවිතය ගැන, ජීවිතයේ අලුත් දෙයක් ඉගෙන ගන්න විදිය ගැන, පාඩම් කරන විදිය ගැන, මතක තබා ගන්න විදිය ගැන මේ ගැන YouTube එකේ වීඩියෝස් ඕන තරම් බලලා ඇති. ඒවා අත්හදා බලන ක්‍රියාත්මක කරන උත්සාහ කළත් ඇති ඕන තරම්. හැබැයි පොඩ්ඩක් මතක් කරලා බලන්න ඔයා ඒ බලපු දේවල්, ඒ අහපු දේවල් කොච්චර කාලයක් ක්‍රියාත්මක කරාද? කොච්චර කාලයක් ඒක එක දිගට ක්‍රියාත්මක කරන්න පුළුවන් වුණාද? අන්න එහෙම ක්‍රියාත්මක කරන් යන්න බැරි වෙන්න හේතුවක් තියෙනව නේද? අද වීඩියෝ එකෙන් මම ඔයත් එක්ක කතා කරන්නේ මොකද්ද අන්න එහෙම අපිට කිසියම් දෙයක් අපිට හිතා ගන්න පටන් ගන්න ලොකුවට හැබැයි අපිට ඒක පවත්වාගෙන කරගෙන යන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ අවසානයක් වෙනකන්. නැත්තම් නොකඩවා කරගෙන යන අවස්ථාවක් හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා අද වීඩියෝ එකෙන් මම ඔයත් එක්ක කතා කරනවා විනාඩි 2 නීතිය ගැන. මේ විනාඩි 2 නීතිය ඔයාට උදව්වක් වේවි. ඔයා අන්න ඒ වගේ පටන් ගත්ත දේවල් අතරමඟදී මග නැතහැරිච්ච දේවල් එහෙම නැත්නම් පටන්ගෙන කරගෙන යන්න බැරි වෙච්ච දේවල් මේ හැමදේම ඉදිරියට කරන් යන්න පුළුවන් නොකඩවා කරන් යන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි මම කතා කරන්නේ විනාඩි 2 නීතිය ගැන. ඔතවමත් අපේ ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. අමතක නොකර bell icon එක click කරන් යන්න. එතකොට මේ වගේ අලුත් වීඩියෝස් ඉක්මනින්ම ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි අදත් වැඩි පටන් ගමු. ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ එක වෙනුවෙන් නැත්නම් ඔන්ලයින් හෙල්ප් ස්ටුඩියෝ වෙයි චන්දිමෙන් වෙන්නේ ඔයත් එක්ක කතා කරන මම චන්දිම. කිව්වා වගේම අපි මොකක් කර දෙයක් පටන් ගන්නකොට පටන් ගැනීමත් එක්ක හොඳ උද්‍යෝගයෙන් පටන් ගන්නවා. හැබැයි කවදාවත් බෑ කල්පනා කරලා බලන්න එහෙම පටන් ගත්ත දේවල් කීයක් ඔය අවසානයේ දක්වාම අවසන් කරන් ගිහින් තියෙනවද? නැත්නම් ඒවා තවදුරටත් පවත්වාගෙන යන පුරුදු බවට පත් කරගෙන තියෙනවද? අනිවාර්යෙන් මම දන්නවා ඔයාගේ ඔළුවේ ඇති ඔයාට තවමත් කිසිම දෙයක් එහෙම අලුතෙන් පටන් ගත්තේ කියන කිසිම දෙයක් තාමත් ඔයාලට බොහෝ දුරට බැරි වෙලා ඇති අවසානයක් කරන්න නැත්නම් තවදුරටත් පවත්වාගෙන එන්න. ඔයාලට මම කලින් වීඩියෝ එකක කතා කරා පයිතගොරස් තමන්ගේ ගෝලයන්ට කතා කරපු මතකයේ වර්ධනය කරගන්න ක්‍රමයක් ගැන. ඒ වීඩියෝ එකේ link එක මම පළල description එකේ දාන්නම්, උඩ කාඩ් එකේ දාන්නම්. දැන් මේ වගේ වීඩියෝ එකක් බලලා YouTube එකේ මේ වීඩියෝස් ඕන තරම් තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝ එකක් බලලා ඔයා තීරණය කරනවා හරි මමත් මෙහෙම කරන්න ඕන කියලා. නිකමට හිතලා බලන්න, හිතට එකගදව බලන්න. ඔයා මෙහෙම වීඩියෝ එකක් බලලා නැත්නම් මෙහෙම දෙයක් කියවලා ඔයා පටන්ගෙන දවස් කීයක් මේක කරාද? ඇත්තමොනොත් ඔයා මං හිතනවා උපරිම සතියක් කරන්න නැති. තවදුරටත් ඔයාගේ ඇඟේ හයියක් තියෙනවා නම් නැත්නම් හිතේ ධෛර්යයක් තියෙනවා නම් ආසාවක් තියෙනවා නම් සති දෙකක් වගේ කරන්න නැති. ඊට පස්සේ ඇත්තටම මොකද වුනේ? ඔයා මේක සම්පූර්ණයෙන්ම අත්හැරලා දැම්ම නේද? නැත්නම් මේක පස්සට කල්ද දායිද නේද? උදාහරණයක් ගන්න. සාමාන්‍යයෙන් පොදු උදාහරණයක් අරගන්න. අපි අරගෙන සාමාන්‍යයෙන් හැමෝම දන්න ජිම් එක. ජිම් එක ගැන කතා කරාට පස්සේ ගොඩක් දෙනෙක් ජිම් එකට පුරුදු වෙනවා. ජිම් එකකට යන පළවෙනි දවසනකොට හොඳ උද්‍යෝගයෙන් ඉන්නවා. හරි මම අද ජිම් එකට යනවා, මම ජිම් එකේ පැයක් සෙල්ලම් කරනවා කියලා. ඉතින් පළවෙනි දවසේ යනවා හොඳට පැයක් සෙල්ලම් කරනවා, මහන්සි වෙලා ගෙදර එනවා. ඊට පස්සේ ආයි දෙවෙනි දවසේ පැයක් ගිහලා සෙල්ලම් කරලා එනවා. මෙහෙම ටිකක් ගියාට පස්සේ ආයි තුන්වෙනි දවස් හතරවෙනි දවස් වගේ යනකොට හිතනවා අද නෑ කොහොමද හෙට යනවා කියලා. අර දැන් පුරුද්ද. ඊට පස්සේ ආයි පස්වෙනි දවස් වගේ දිහා දෙනවා නෑ අදත් බෑ මං හෙටම යනවා කියලා. නිකම්ම තමන්ගේ ශරීරය නැත්තම් තමන්ගේ මනස හැදෙනවා නෑ මේක අද නෙමෙයි හෙටට, අද නෙමෙයි හෙටට. අන්තිමට ඔයාට කිසිම බලපෑමක් බාහිර බලපෑමක් ආවේ නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ජිම් එකේ පුරුද්ද ඔයාගේ අතින් නැති වෙලාම යනවා. මේකට හේතුව මේක ස්වාභාවික දෙයක්. ඒ කියන්නේ අපේ මොළය හැමතිස්සෙම අලුත්ම දේවල් කරගෙන යන්න සාම්ප්‍රදායිකව අපේ හැදගැස්ස දේවල්, හැදගැහුණු දේවල්, පුරුදු වෙච්ච දේවල් මග ඇරලා අලුත්ම දෙයකට යන්න මොලේ ප්‍රතිවිරුද්ධතාවක් දක්වනවා. ඉතින් අපිට පුළුවන් වෙන්න ඕන මේ ප්‍රතිවිරුද්ධතාවය කියන එක ස්වාභාවික දෙයක්. අපි කරන්න ඕන මේ ස්වාභාවික ප්‍රතිරෝධය කියන එක ටිකෙන් ටික නැති කරගන්න ඕන. එහෙම නැතුව එකපාරටම නැති කරන්න ගියාම තමයි අපි අර කියන తాවකාලික කරගැනීම නැත්නම් తాවකාලිකව කරන පෙළඹවීමක් විතරක් වෙලා අපි නිකන් කෙටි කාලයක් සඳහා කරන දෙයක් පවණක් බඩපත් වෙන්නේ. දීර්ඝ කාලයක් තිස්සේ අපි කරන බලාපොරොත්තු වෙන දෙයක් නම් කවදාවත් එක සැනින් මේක කරන්න හම්බ වෙන්නේ නැහැ. දැන් බලමු කොහොමද අපි මොලේ පුරුදු කරන්නේ? අපේ මනස පුරුදු කරන්නේ මේක අපි දිගටම කරන්න ඕන නැත්නම් සිරිත් පරිදි පුරුදු පරිදි කරන්න ඕන දෙයක් කියලා අපේ මොලේ පුරුදු කරන්නේ කොහොමද කියලා.
මේක සම්බන්ධයෙන් විද්‍යාඥයන් විවිධ මතත් එක්ක හොයාගෙන තියෙන ක්‍රමයක්. මේ ක්‍රමය හඳුන්වන්නේ 2 minutes rule කියලා. ඒ කියන්නේ මිනිත්තු 2 නීතිය කියලා. මිනිත්තු 2ක් කියලා කියන්නේ තත්පර 120ක්. ඔයාලට මොකක් හරි වැඩක් පෙන්නලා කිව්වොත් එහෙම මේ විනාඩි 2ක් දෙන්න මේ වැඩේ කළ දෙන්න කියලා. ඔයා ආයෙත් වචනයක් කියන්නේ මොකක්ද මේ වැඩේ කියලා බලලා කරන්න පුළුවන් නම් කළා දෙනවා. ඔයාලට කිව්වොත් මේ පොඩි පැය භාගයක වැඩක් තියෙන පොඩ උදව් කරන්න පුළුවන්ද කියලා ඔයාගේ ඔළුව ආයෙත් දෙපාර තුන් පාර දෙන පැය භාගයක වැඩක් නේ. හරි කියලා පොඩක් හිතලා බලලා තමයි උත්තරයක් දෙන්නේ. හැබැයි ඔයාගේ විනාඩි 2ක උදව්වක් කිලොත් කවුරු හරි අනිවාර්යෙන්ම උදව්වක් කරනවා. ඒ කියන්නේ අපේ මනස හැදිලා තියෙන්නේ මනස නිර්මාණය වෙලා තියෙන්නේ අර කාලයත් එක්කම තීරණය කරන. ඒ කියන්නේ මනස හිතනවා නම් මේක සිම්පල් දෙයක් මේක ලේසි දෙයක් කියලා දන්නවා නම් එයාට අග්ගාල අපිට උත්තරයක් වෙච්ච ආරක් දක්වනවා මේක කරන්න පුළුවන් ඕකේ කියලා. හැබැයි මේක ටිකක් වෙනස් නම් ටිකක් අමාරු එක දන්නව නම් මනස හිතනවා නම් කාලයත් එක්ක එයා වෙච්ච ආර දක්වන්නේ නෙගටිව් විදියට. ඉතින් මොකද අපි කරන්න ඕන? අපි කරන්න ඕන අපේ කරන අලුත් ක්‍රියාවලියක් මොකද සිද්ධ කරනවා නම් අලුත් මදයක් අත්දැක බලනවා නම් අලුතෙන් මදයක් ක්‍රියාත්මක කරනවා නම් මොනවා හරි දෙයක් කරනවා නම් අපි ඒක පටන් ගත්ත ගමන්ම ලොකු මහා පරිමාණයෙන් ඒක කරන්න යන්නේ නැතුව පටන් ගන්න තර පොඩියට පටන් ගන්න ඕන. උදාහරණයක් කිව්වොත් එහෙම හිතන්න ඔයාලට පියානෝ එකක් වාදනය කරන්න ඕන. පියානෝ වාදකයෙක් වෙන්න ඕන. ඔයාගේ ගෙදර පියානෝ එකකුත් තියෙනවා. හැබැයි වාට පියානෝ එකක් තිබ්බට දැන් ඔන පියානෝ එකක් වා ගෙදර ගෙනත් තියාගෙන ඉඳලා පියානෝ වාදකයෙක් වෙන්න. දැන් ගෙදර පියානෝ එක තිබ්බට නෑ මේකවා ප්ලේ කරන්න ඕන. ඉතින් ඔයා දැන් පියානෝ ගෙනා පළවෙනි දවසේ හොඳට අරගෙන පැයක් විතර අරගෙන හොඳට පියානෝ එක ප්ලේ කරාගෙන. ඊට පස්සේ සතියක් විතර මේ හොඳට දැන් ඔයාගේ පියානෝ අලුත් පියානෝ එකක් තියෙන්නේ. ඔයාත් කැමති ඔයා නිසා මේක ගෙන්න ගත්තේ. ඉතින් ඔයා දැන් මේක පැයක් විතර අරගෙන හොඳට පැය දෙක තුනක් අරගෙන හොඳට පියානෝ එක ප්ලේ කරාවි. ඊට පස්සේ කල්පනා කරොත් සති දෙක තුනක් විතර යද්දි ඔයාට මේක නතර උනන්දුව අඩු වෙනව නේද? පියානෝ එක මම හිත ප්ලේ කරනවා. නෑ මම හිත ප්‍රැක්ටිස් කරනවා. නෑ හිත වෙයික අනිද්දර ප්‍රැක්ටිස් කරනවා. ටික කල් දානව නේද? අන්න ඒක තමයි අපිට මේ අලුත් කඩුත්තක් අලුත් වැඩක් ආරම්භ කරන්න ලොකුම ප්‍රශ්නය. හැබැයි ඔයා මෙහෙම හිතුවොත් එහෙම ඔයා පියානෝ එක ගාවට ගිහිල්ලා පියානෝ එක විනාඩි 2ක් ප්ලේ කරනවා. විනාඩි 2 රූල් එකද කියන්නේ ඔයා මොකක් කර දෙයක් ඕනම දෙයක් වැඩි නෑ විනාඩි 2ක් කරන්න ඕන. ඔයා පියානෝ එක ගාවට ගිහිල්ලා කැමති නාදරටව කැමති විදිහකට විනාඩි 2 හැබැයි ප්ලේ කරන්නේ. විනාඩි 2ක් ප්ලේ කරනවා. ඊට පස්සේ දැස්සෙත් ඇවිල්ලා ආයෙත් විනාඩි 2ක් ප්ලේ කරනවා. ආයෙත් මේ විතර විනාඩි 2ක් ප්ලේ කරනවා. ඔය කවදාවත් හිතනවද කලින් වගේ පැයක් ප්ලේ කරනවා වගේ අමාරු වැඩක් කියලා මේ විනාඩි 2ක් ප්ලේ කරන්නේ නැහැ නේද? ඒ කියන්නේ අපේ මනස එතනදී දක්වන ප්‍රතිරෝධය අඩුයි. විනාඩි 2ක්නේ මනස දක්වන ප්‍රතිරෝධය අඩුයි. එතකොට මොකද වෙන්නේ? අපිට නොදැනීම අපි පුරුදුනා මේ දෙයට. ඒ කියන්නේ ඉතින් ඔයාගේ ජීවිත කාලය පුරාවට මම දන්න ඕන තරම් ඔයා YouTube එකේ වීඩියෝස් බලලා ඇති ඉගෙන ගන්න මෙන්න මේ විදිහට පාඩම් කරන්න මෙන්න මේ විදිහට මතක තියාගන්න මෙන්න මේ විදිහට කියලා වීඩියෝස් දහස් ගාණක් බලලා ඇති මම නම් ඒ දහස් ගාණක් අඩුතරම 200 300ක්වත් උත්සාහ කරලා ඇති හැබැයි උත්සාහ කරපුවට උනේ මොකද්ද කියලා ඔයාම ඔයාගේ හිතෙන් අහලා බලන්න උත්සාහ කරපුවට උනේ මම දැන් මේ කියපු දෙයම නේද ඉතින් පොඩ්ඩක් හිතන්න ඔයා අලුතෙන්ම දෙයක් නේද පටන් ගත්තේ උදාහරණයක් ගත්තොත් එහෙනම් අපි කියමු ඔයා පාඩම් කරන අලුත් දෙයක් හිතනවා. මේ අලුත් විදිය අලුත් concept එක පටන් ගන්න නම් වාරි පොට් ටිකක් ලේස්ති ඔක්කොමත් ලේස්ති. දැන් ඔයා පාඩම් කරන්න සූදානම් වෙන්නේ. ඔයා මෙහෙම දවසක් කරાવી. දවස් දෙකක් කරાવી. දවස් තුනක් කරાવી. අපි කියමු මේ schedule එකේ තියෙන්නේ ඔයා පැයක් කරන්න විනාඩි 5ක් විවේකයක් ගන්න. ආයෙ පැයක් කරන්න විනාඩි 5ක් විවේකයක් ගන්න. ඔහොම schedule එකක් තුනේ කියලා. ඉතින් ඔයා ටික කාලයක් කරાવી. අන්තිමට මොකද වෙන්නේ? ඔයාගේ මනස කැමති වෙන්නේ නැහැ මේට. මොකද ඔයා එකපාර මේම කරන් කලින් ඔයා මං හිතමු ඔයා කලින් පාඩම් කරපු විදිහ සම්පූර්ණ වෙනස් කරලා අලුත්ම විදිහකට මේ හැඩ ගැහිලා යන්නේ. ඉතින් ඔයාගේ මනස මේකට ප්‍රතිවිරුද්ධ දක්වනවා. මනස කැමති නැහැ මේ ඔයා කරගෙන වැඩේට. ඉතින් මොකද වෙන්නේ? ඔයාට නොදැනීම ඔයාගේ මේ තියෙන අර උද්‍යෝගිමත් හැඟීම නැති වෙන්නත් එක්කම ඔයා මේ කරගෙන වැඩ පිළිවෙල නිකම්ම අඩාල වෙනවා. ඉතින් හිතන්න ඒ වගේ ඕනම දෙයක් ඔයා අලුතෙන් දැනගන්න අලුතෙන් කරන්න සූදානම් වන ඕනම දෙයකට මේ විනාඩි 2 නීතිය පාවිච්චි කරන්න. වැඩි නැහැ. විනාඩි 2යි. ඒ කියන්නේ තත්පර 120යි කරන්න ඕන. තත්පර 120ක් කරාම හොඳටම ඇති. මොකද තත්පර 120 ගානවා සති දෙකක් කරොත් එහෙම නිකම්ම නිරන්තරයෙන්ම ඒ කරන පුහුණුවීමත් එක්ක ඔයාගේ මනස හැදිලි ඉවරයි. මම මේ කරන සාමාන්‍ය දෙයක් වඩපත් වෙලා. මම මේක හැමදාම කරන සාමාන්‍ය පුරුද්දක කොටසක් වෙලා. එයා නොදැනුවම මනස නොදැනුවමක අපිට පුළුවන් වෙනවා මනස රවට්ටන්න. ඔයා මේ කරන සාමාන්‍ය දෙයක් මේක අලුත් දෙයක් නෙමෙයි ඔයාට තන්ට ගේන්න. අන්න එතෙන්ට ආවට පස්සේ අපි මේ පටන් ගත්ත කාර්ය අපි මේ පටන් ගත්ත වැඩේ එතනින් එහාට අපිට
කවදාවත් නොකඩෙන විදිහට නැත්තම් තවදුරටත් හොඳට දීර්ඝ කාලයක් තිස්සේ පවත්වාගෙන යන අවස්ථාව ලේසියෙන් පහසුවෙන්ම අපට ලැබෙනවා. ඒක නිකන් ලැබෙන්නේ නැහැ. අර විනාඩි දෙකේ නීතිය හරියට ක්‍රියාත්මක කරන් යන්න. එතකොට ඔයාගේ ඔළුවටම දැනේවි මෙන්න මෙතනදි තමයි මම මේක දික් කරගන්න ඕන කියලා. පටන් ගත්ත ගමන්ම විනාඩි දෙකේ නීතිය ක්‍රියාත්මක කළා හරි. අද විනාඩි දෙක නම් ඊළඟ දවසත් විනාඩි දෙක කරලා නෑ ඊළඟ සැරේ හතරක් කරන්න යන්න එපා. විනාඩි දෙකේ නීතිය ටික කාලයක් කරන් යන්න. එතකොට ඔයා සාමාන්‍ය විදිහට කියන්නේ සාමාන්‍යයෙන් කරන දේවල් ටිකක් කරන ගමන්ම විනාඩි දෙකේ නීතියත් කරන් යන්න. එතකොට ඔයාලට ටික කාලයක් යද්දී අඩුව අපි කියමු සිදුතුනක් යද්දී ඔයාලට තේරෙවි ඔයාලා දැන් ඔයාගේ වැඩත් එක්කම ඔයාලට තේරෙනවා විනාඩි දෙකක් මට මදි මට තව ඕන කියලා. අන්න ඔයාගේ උද්‍යෝගය ඔයා තුලින්ම එතකොට ආලා තියෙනවා. උදාහරණ ගත්තොත් එහෙම අපි කියමු අලුතෙන් පොතක් ලියන්න හිතුවේ කියලා. ඉතින් මම ඔයාලට කියන විනාඩි දෙකේ නීතිය පාවිච්චි කරන්න කියලා. ඔයාලට විනාඩි දෙකට පුළුවන් වෙන්නේ අපි කියව විදිහට කතා කරද්දී අලුත් පොතක් ලියන්න හිතුවා නම් විනාඩි දෙකට වඩා පුළුවන් වෙන්නේ එක පේලියක් ලියන්න. එක ඡේදයක් ලියන්න විතරයි පුළුවන් වෙන්නේ. නැත්නම් එක පේලියක් විතර ලියන්න පුළුවන් වෙන්නේ. ඒතකොට ඊළඟ දවසෙදිත් ඔයා බලන් ඉන්නවා මම ඊළඟ දවස් වෙනකම් බලන් ඉන්නේ මොකද? මගේ ඊළඟ පේලිය ලියන්න. ආයි ඊට පස්සේ දවස් දෙක බලන් ඉන්න මට ඊළඟ පේලිය ලියන්න. ඔහොමම ලියලා ඔයාට එක තැනක හිතෙනවා අනේ මට තව පේලියක් ලියන්න තිබ්බනම් කියලා. ඒ කියන්නේ ඔයා විසින්ම ඔයාවම උද්‍යෝගිමත් කරනවා. ඒ කියන්නේ කලින් අර ඔයාව නෙගටිව් කරපු රෙසිස්ට් කරපු මොලේම මේ වෙලාවදී ඔයා උද්‍යෝගිමත් කරනවා නෑ තව එකක් ලියමු කියලා. අන්න එහෙම තත්වයකට ඔයාගේ පුරුද්ද අරන් එන්න පුළුවන් නම් ඔයාට කිසිම අපහසුවකින් අමාරුවකින් තොරව සතුටින් ඔයාගේ පුරුද්ද වැඩි දියුණු කරගෙන ඔයාගේ ජීවිතය හැඩගස්ස ගන්න පුළුවන්. මම හිතන්නේ මේ වීඩියෝ එක ඔයාට වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. මේ වීඩියෝ එක වැදගත් නම් මේ වීඩියෝ එක තනියෙන් බලන්න එපා. ඔයාගේ යාළුවන්ට ඔයාගේ නෑදෑයන්ට මතකද මේ වීඩියෝ වලට ෂෙයා කරන්න. මොකද අපි දෙයක් දැනගත්තට පස්සේ ඒ දේ අපි බෙදාගෙන ප්‍රමාණවත් තමයි තීරණය වෙන්නේ අපිත් එක්ක ඒ දේ කොච්චර ලං වෙනවද කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න මතක ඇතුවම. ඒ වගේම තමයි මේ වගේ අලුත් දේවල් හැමදාම බලන්න ඕන නම් දැන් අපේ ඔන්ලයින් හෙල්ප් ස්කිල් channel එක subscribe කරන් යන්න. මතක ඇතුව bell icon එක click කරන් ගියොත් එහෙම ඔයාලට මේ වගේ අලුත් වීඩියෝ සිග්මනින්ම මන් දාපු සනින්ම අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි අදට සමු ගන්නම් ඔබට සුබ දවසක්.